මට හුඟක් බඩගිනි නේ. රුපියල් 200ක් දෙනවා. ඒ මොකටද? බල්බයක් ගන්න කාමරේ බල්බ් එක පිච්චිලා. උන් වගේ කෙල්ලෙක් ඉද්දි මොකටද අමුතුවෙන් බල්බ්? ප්ලග් එක ගැහුවම පත්තු වෙන එක නෙමෙයි ඕනේ. ස්විච් එක දැම්මම පත්තු වෙන එක. තුටු දන මන්න බඳින සුළු කෙනෙකි හොඳට හුරු. අන්න වගේ නෑදෑ කෙනෙක්. ආ ඌමයි බබා. කාලෙකින් දැක්කේ හැබැයි. ඒ කියන්නේ ඔයත් ඒක පිළිගන්නවා. ඔව්. මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ ළඟම නෑදෑයෝ වුණේ. මේ අර අල්ලපු ගෙදර සුමන අක්කගේ දුව දාලා තියෙන්නේ. ආ මොනවද? ඔහු තුල්ලි. හ්ම් ඔව් නේ. බලන්නකෝ. ආ. දැක්කද? ඔව් ඔව් හොඳයි. ඔයාට මීම් එකක්වත් තේරෙන්නේ නැද්ද? ගොඩයා. ඇත්තද? මේ ඔය හෙල්මට් එක දාන්න නගිනවද ඉක්මනට? නැත්නම් හෙට තමයි දන්සලට යන්න වෙන්නේ. අනේ මට බෑ හෙල්මට් දාන්න. අම්මට හුඟක් බඩගිනි මේ. ඕක දාන්න නගිනවා ඉක්මනට. මගේ හෙයාර් ස්ටයිල් එක අවුල් වෙනවා. අනික 3000ක් විතර ගියා මේක හදාගන්න. මේ ගෑණි මගේ අගා උස්ස ගන්න නැතුව ඕක දානවද නැද්ද? පදින කෙනා පරිස්සමෙන් පදිනවා නම් හෙල්මට් දැම්මේ නෑ කියලා මොකද අනේ වෙන්නේ? වෙන්නේද? උඹලගේ තාත්තා ඒ කාලේ පරිස්සමෙන් වාහනේ පැද්දට හෙල්මට් දාපු නැති නිසා තමයි තෝ වගේ එකක් හම්බෙලා තියෙන්නේ. දාගනින් ඕක. අම්මට හුඟක් බඩගිනි. මොකද? තාත්තා නෑද්ද? කෙල්ලෙක්ට පාරේ බහැලා යන්න සත්තු වගේ බලනවා පස් අත ගාලා නැට්ටක් තියනවද කියලා. මගේ නම් පස්සේ මොකුත් නෑ. හැබැයි ඔයාගේ නම් මොනා හරි තියෙනවා. කො මොනවාද? මගේ අවධානය. ඔහොම නෙමෙයි යන්නේ මං පේන විදිහට අල්ලන්න. හ්ම් මෙහෙම. හරි හරි යන්නකෝ යන්නකෝ. වැරදුනා. මේ බබා ඔයා හිතුවම මං කණ්ණාඩි මේසයක් කියලා ඈ මේක අල්ලගන්න මේකට එනවා මේකට එනවා ආ.